කොහොමද යාළුවෝ ඔයාලා හැමෝටම අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කරන්න කියලා හිතුවේ මේ Toyota Hilux එකක්. Hilux එකේ ඒ කියන්නේ ක්‍රෑන්ක් වෙනවා, එන්ජින් එක ක්‍රෑන්ක් වෙනවා. ඒ වුණාට එන්ජින් එක ස්ටාර්ට් වෙන්නේ නැහැ. ඉතින් බලමු මම අද ඔයගොල්ලන්ට පෙන්නන්නම් මොකද්ද මේකේ වෙලා තියෙන්නේ කියලා. අපි බලමු මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මේ ඒ කියන්නේ ස්ටාර්ට් වෙන්නේ නැහැ. ක්‍රෑන්ක් කරන්න පුළුවන්. ක්‍රෑන්ක් වෙනවා. ස්ටාර්ට් වෙන්නේ නැහැ. මොකද්ද හේතුව කියලා අපි පොඩ්ඩක් බලමු. කී එක ඔන් කරාම ඔයගොල්ලන්ට පේනවා මේකේ චෙක් එන්ජින් ලයිට් එක හරියට පත් වෙනවා. ක්‍රෑන්ක් කරලා අපි බලමු. එන්ජින් එක ක්‍රෑන්ක් කරන්න ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට තව දෙයක් පේනවා මේකේ ඇන්ටි තෙෆ්ට් සිස්ටම් එක. ඒ කියන්නේ සිකියුරිටි සිස්ටම් එක. මේ කී එක ගත්තාම ඔයගොල්ලන්ට පේනවා මේක බ්ලින්ක් වෙනවා. ඒ විදිහට ඒ බ්ලින්ක් වෙනවා කියන්නේ සිකියුරිටි සිස්ටම් එක හොඳයි. කී එක ඇතුල් කරාම මේ බ්ලින්ක් කරන එක නැති වෙන්න ඕනේ. ඒ කියන්නේ ඕෆ් වෙන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවා දැන් මේක ඒ කියන්නේ ඕෆ් වෙලා තියෙන්නේ මේ බල්බ් එක පත් වෙන්නේ නැහැ. බ්ලින්ක් වීමක් වෙන්නේ නැහැ. කී එක එළියට ගත්ත ගමන්ම මේක බ්ලින්ක් වෙනවා. ඒ කියන්නේ මේකේ සිකියුරිටි සිස්ටම් එක හරියට වැඩ කරනවා. දැන් අපි ක්‍රෑන්ක් කරලා බලමු. ක්‍රෑන්ක් වුණා. ඔයගොල්ලෝ දන්නවා ස්ටාර්ට් වෙන්නේ නැහැ. අපි බලමු ස්කෑන් ටූල් එකෙන් මේ ෆෝල්ට් කෝඩ් එකක් තියෙනවද කියලා. සාමාන්‍යයෙන් මේක ඔයගොල්ලන්ට පේන මේ X ටූල් එකක්. ඒක ස්කෑන් මේකේ අපි Toyota හැම ස්කූල් යුරෝප් ඔයගොල්ලන්ට පේනවා මේක ඔටෝමැටික් ඩිටෙක්ෂන්. ටිකක් වෙලා ගන්නවා සාමාන්‍යයෙන් ස්කෑන් එක රීඩ් වෙන්න. ගොඩක් වෙලාට හැම ස්කෑන් ටූල් එකම එකම විදිය තමයි. කිසි වෙනසක් නැහැ. එක එක ටූල් තිබ්බට ගොඩක් වෙලාට එකයි ගොඩක් වෙලාට එකම ස්කෑන් ඩේටා තමයි පෙන්නන්නේ. එන්ජින් එකට ගියාම අපේ එන්ජින් එක මේකේ රීඩ් කෝඩ් එක කියන්නේ ෆෝල්ට් කෝඩ් එකක් තියෙනවද කියලා බලන්නයි ඕනේ. එන්ජින් එක රීඩ් DTC no trouble code. ඔයගොල්ලන්ට පේන මේකේ no trouble code කියන්නේ අපිට ස්කෑන් ටූල් එක හෙල්ප් වෙන්නේ නැහැ මේ වෙලාවේ. අපිට බලන්න පුළුවන් දැන් මේ මැනුවලි තමයි අපිට බලන්න ඕනේ මොකද්ද වෙලා තියෙන්නේ කියලා. අපිට මුලින්ම බලන්න පුළුවන් ඉන්ජෙක්ටර් වලට කරන්ට් එක එනවද කියලා. ඉන්ජෙක්ටර් වලට කරන්ට් එනවද කියලා ඉන්ජෙක්ටර් එක කනෙක්ටර් එක ගලවලා ඒකට අපිට ටෙස්ට් ලයිට් එකක් අමුණලා බලන්න පුළුවන්. ඔයගොල්ලෝ මුලින්ම ලයිට් එකක් අරන් ඒක බැටරිය ධන ඍණ දීලා බලන්න ටෙස්ට් ලයිට් එක හරියට වැඩද කියලා. ඒක වැඩ නම් අනිවාර්යයෙන් ඔයගොල්ලෝ ඊට පස්සේ ඒක ඉන්ජෙක්ටර් කනෙක්ටර් එකේ ධනයි ඍණයි එකට අමුණන්න. ධන ඍණ මාරුණා කියලා අවුලක් වෙන්නේ නැහැ. මොන වයර් එකට මොකක් ගැහුවත් අවුලක් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ මේ දෙක අමුණලා ඊට පස්සේ එන්ජින් එක අපි ක්‍රෑන්ක් කරලා බලන්න ඕනේ ටෙස්ට් ලයිට් එක පත් වෙනවද කියලා. දැන් ඔයගොල්ලෝ දැක්කා මේකේ මේ ටෙස්ට් ලයිට් එක පත් වුන්නේ නැහැ. ඒ කියන්නේ ඉන්ජෙක්ටර් වලට කරන්ට් එක එන්නේ නැහැ. කරන්ට් එක එන්නේ නිසා තමයි ටෙස්ට් ලයිට් එක පත් වුන්නේ නැත්තේ. ඉන්ජෙක්ටර් වලට කරන්ට් එක එන්නේ නැත්නම් අපි අනිවාර්යෙන් ඒ කියන්නේ කරන්ට් එක මේකට දෙන්නේ EDU එකකින්. ඉලෙක්ට්‍රොනික ඩ්‍රයිවර් යුනිට් කියන එක. මේක Toyota KDH වල තියෙන එකක්. අනිවාර්යෙන් තියෙනවා. කියන්නේ PCM එක ඩිරෙක්ට් කරන්ට් ඔන් වීමක් සිද්ධ වෙන්නේ මේ EDU එකෙන් තමයි ඉන්ජෙක්ටර් වලට කරන්ට් එක දෙන්නේ. අනිවාර්යෙන් අපි එතකොට ඒකේ වයරින් සිස්ටම් එක බලන්න ඕනේ. වයරින් බලලා එහෙම වුණොත් අපි ඒක මේ චේන්ජ් කරන්න වෙනවා. මේකේ ඔයගොල්ලන්ට මේකේ මම වයරින් ඩයග්‍රෑම් එක ගැන වෙන වීඩියෝ එකක් කරන්නම්. මේකේ ඇත්තටම වෙලා තියෙන මේ කනෙක්ටර් එකේ ඒ කියන්නේ මේකේ ඉන්න පවර් සප්ලයි එක මිසින් වෙලා තිබ්බේ. ඒ පවර් සප්ලයි එක මිසින් වුණු නිසා ඇත්තටම මේකේ ඉන්ජෙක්ටර් වලට කරන්ට් එක එන්නේ නැහැ. මේකේ පවර් සප්ලයි එක වෙනම රිලේ එකකින් තමයි එන්නේ. මම ඔයගොල්ලන්ට මේකේ වයරින් ඩයග්‍රෑම් එක හරියටම කියන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යෙන් ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට මේක කොහොමද සම්පූර්ණ වයරින් සිස්ටම් එක මම පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. මේකේ මේ පවර් එක ඒ කියන්නේ රිලේ එක සවුත් වෙලා තිබ්බේ හින්දා තමයි මේවා වුනේ.
රිලේ එක දැම්පු ගමන් ඒ කියන්නේ ඉන්ජෙක්ටර් වලට කරන්ට් එක ඇවිල්ලා වාහනේ ස්ටාර්ට් වුණා. ඒ කියන්නේ පවර් එකේ මිෂින් එකක් තමයි මේකේ තිබ්බේ. ඉතින් මම ඊළඟ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට පෙන්නන්නම් මොකද්ද වෙලා තිබ්බේ කියලා වයරින් ඩයග්‍රෑම් එකත් එක්ක. ඉතින් මේ වීඩියෝ එක ඇත්තම කිව්වොත් මේ මං කරපු එකක් නෙමෙයි. ඉතින් මම මේ ඔයගොල්ලන්ට දැන් මට මේ කරන්න පුළුවන් උදව්වක් විදිහට තමයි මේ වීඩියෝ හැම එකම පොඩ පුළුවන් ඒවා වීඩියෝ කෑලි අරන් ඒවා ඔයගොල්ලන්ට ස්කෑන් සිස්ටම් එක පවා අනිවාර්යෙන් කරන්නම්. මේකත් මේ ඉන්ටර්නෙට් එකේ වීඩියෝ එකක්මයි නැත්තම් ඒ කියන්නේ ඔයගොල්ලන්ට බලා ගන්න කරපු වීඩියෝ එකක්. මම ඔයගොල්ලන්ට ඊළඟ වීඩියෝ එකෙන් වයරින් සිස්ටම් එක පැහැදිලි කරන්නම්. එහෙනම් ඔයාලට මේ හොඳයි කියලා හිතුණා නම් අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. හැමෝටම සුබ දවසක්.